අද මගේ ස්ටුඩියෝ එකේ ඉස්සරහින් ඇවිල්ලා කාක් එක්ක ඇවිල්ලා ගොඩක් ඩිස්ටර්බ් කරනවා. අනේ මන්ද ඇයි ඒ ඩිස්ටර්බන්ස් එක වෙන්නේ කියලා. ආයුබෝවන් ඔබ සැමෝටම. අද අපි බලන්න යන්නේ සෝෂල් මීඩියා මාකටිං, ඩිජිටල් මීඩියා මාකටිං ඒ දේවල් වල මොන තැනින්ද මොකක්ද කරන්න ඕන කියලා ඔයාලට ඇවිල්ලා පොඩි knowledge එකක් දෙන්න යන්නේ. දැන් සාමාන්‍යයෙන් අපි ඇවිල්ලා මාකටිං, සේල්ස් කියන දෙකම ඇවිල්ලා එකම දේද නැත්නම් වෙන වෙන දේවල්ද කියන එක ඇවිල්ලා කන්ෆියුෂන් එකක් තියෙනවා. දැන් ඒ කන්ෆියුෂන් එක ඇවිල්ලා ක්ලියර් කරගත්තාම ඔයාලට පුළුවන් මාකටිං එක හරි තැනක කරන්න, සේල් එක තව තැනක කරන්න. මේ මාකටිං එක හා සේල් දෙකම ඇවිල්ලා තැන්වල දෙකේම කරනකොට ඔයාලගේ ඇවිල්ලා සේල් එක ඩෙෆිනිට්ලි වැඩි කරගන්න පුළුවන්. දවසකට අපි ඇවිල්ලා සාමාන්‍යයෙන් 3000ක් විතර මැසේජස් ප්‍රොසෙස් කරනවා. ඔයාලගේ තිරේම තියෙනවා දැන් ඒ ප්‍රොසෙස් වෙන ස්පීඩ් එක. ඔය 3000ක් මැසේජස් ඇවිල්ලා ප්‍රොසෙස් වෙනකොට සමහර මැසේජස් අපි ඇවිල්ලා ශ්‍රේණිගත වීමෙන් ඇවිල්ලා ලූස් වෙනවා. අපෙන් ලූස් වෙනවා. සමහර මැසේජස් අපිට ඉස්සරහට පේනවා අපි ඒක ලබා ගන්නවා. ඒ වෙලාවල් වලදී කාගේ හරි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් පොප් අප් වෙනවා අපේ ඉන්ට්‍රස්ට් අනුව. එතකොට ඒක අපි ඇවිල්ලා හිතලා බලනවා මේක මට සුදුසුද නැද්ද කියලා. සෝෂල් මීඩියා මාකටිං වල Facebook කියන channel එක ඇවිල්ලා සේල්ස් කරන්න සුදුසු තැනක් නම් අපි කරන ඇඩ්වර්ටයිස්මන්ට් වලට 100% සාර්ථක ලැබෙනවා අපිට. නමුත් Facebook එක ඇවිල්ලා සේල්ස් කරන තැනක් නම් නෙවෙයි. ඒකට හේතුව මේකයි. සාමාන්‍යයෙන් ඔයාලා ඇවිල්ලා දවසක උදේ වරුවේ ඇවිල්ලා තේ බොනකොට Facebook එක ඇවිල්ලා browse කරන්න පටන් ගන්නවා. ඔහොම Facebook එකේ ඇවිල්ලා වාඩි වෙනකොට ඔයාලා එහෙම හිතාගෙනද වාඩි වෙන්නේ මේ මම අද shoe එකක් ගන්න ඕන නැත්නම් ඇඳුමක් ගන්න ඕන, hat එකක් ගන්න ඕන, cap එකක් ගන්න ඕන, මොන හරි කුස්සියට බඩු වගේක් ගන්න ඕන කියලා නෑ නේද? හැබැයි Google එකේ නම් ඔයාලා type කරනවා kids shoes, black color hat, ඒ වගේ දේවල්. දැන් බලන්න Facebook එකේ ඇවිල්ලා ඔයාලගේ කිසිම මොටිව් එකක් නැතුව ඇවිල්ලා කවුරු හරි දාපු ඇඩ්වර්ටයිස්මන්ට් එකකට ඇට්‍රැක්ට් වෙලා ඔයාලා අයිටම් එක ගන්න එක මාකටිං. දැන් Google වල එහෙම නෙමෙයි අපි ටයිප් කරලා පළවෙනි දෙවෙනි තුන්වෙනි පොසිෂන් එකට SEO එකක් හදපු ලස්සන වෙබ්සයිට් එකක් උඩට එනකොට අපි ඇවිල්ලා ඒක ගන්නවා. SEO එකක් කරන්න පුළුවන් නැත්නම් Google advertisements වලින් ඇවිල්ලා උනත් ඇවිල්ලා උඩට දාන්න පුළුවන්. දැන් Google කියලා කියන්නේ ඔයාලගේ වෙබ්සයිට් එක. ඔයාලගේ වෙබ්සයිට් එකෙන් තමයි එතකොට සේල්ස් වලට සුදුසු වෙන්නේ. දැන් ඔයාලා දැනගත්තා සේල්ස් වලට හරියන channel එක ඇවිල්ලා වෙබ්සයිට් එක, මාකටිං වලට හරියන channel එක social media channels ටික. Facebook එකේ, Instagram වල, YouTube වල ඔයාලා build up කරගන්න කට්ටියගේ trust එක. Facebook වල, Instagram වල, YouTube වල මිනිස්සුන්ගේ trust එක build වෙන්න, මිනිස්සුන්ගේ trust එක ගන්න ඔයාලා contents හදන්න ඕන. වැඩිපුර මේ විදිහට content හදනකොට definitely organic sales ගන්න පුළුවන්. දැන් වෙබ්සයිට් එකේ ඇවිල්ලා සේල්ස් ගන්න පුරුදු වුණාම අපේ මිනිස්සු කිසිම ප්‍රශ්නයක් නැතුව ඒකේ දාලා තියෙන payment gateway එකට payment කරලා අපෙන් ඇවිල්ලා items මිලදී ගයි. දැන් ඔයාලා දැනගත්තා Facebook, Instagram, YouTube කියන දේවල් ඇවිල්ලා marketing වලට සුදුසුයි. තමන්ගේ වෙබ්සයිට් එක ඇවිල්ලා සේල්ස් වලට සුදුසුයි කියලා. දැන් ඔයාලා තමන්ගේ contents ටික කොතනටද මොන වගේ තැන්වලටද කරන්න කියලා ටාගට් කරන්න පුළුවන්. එතකොට තව දෙයක් තියෙනවා ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන. දැන් වෙබ්සයිට් එක. වෙබ්සයිට් එක ඇවිල්ලා කාගේ හරි අතට දීලා හදාගෙන magically expect කරන්න එපා. magically ඔයාලා හිතන්න එපා දැන් මිනිස්සු එයි මගෙන් ඇවිල්ලා items ගයි කියලා. Google වලට ඇවිල්ලා ශ්‍රේණිගත වෙන්න ඔයාලා පළවෙනි දේ SEO කරන්න ඕන. search engine optimization. දෙවෙනුව ඇවිල්ලා ඔයාලා promote කරන්න ඕන. Google එකේ advertisements දාන්න ඕන. Facebook එකේ ඔයාලගේ website එකට traffic ගන්න. traffic advertisements එහෙම දැම්මම තමයි ඔයාලගේ හදපු website එක ඇවිල්ලා definitely alive වෙන්නේ.
ඔය වෙබ්සයිට් එකක් හැදුවායි කියලා මිනිස්සු එන්නේ ඔයාලගේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මුකුත් ගන්නෙ නැහැ. SEO website promotions ඒ දේවල් කරනකොට තමයි ඔයාලට ඇවිල්ලා ගොඩක් ඇවිල්ලා මිනිස්සු තමගේ වෙබ්සයිට් එකෙන් මිලදී ගන්න එන්නේ. Another thing. ඔයාලට අවශ්‍ය නම් ඔයාලගේ වෙබ්සයිට් එක ප්‍රොමෝට් කරන තව විදිහක් තමයි WhatsApp. දැන් WhatsApp groups වල ඇවිල්ලා ඇත්තටම ඔයාලා ඇවිල්ලා තමගේ වෙබ්සයිට් links දාන්න පුළුවන්. Facebook groups වල දාන්න ඔයාලගේ වෙබ්සයිට්ස් links. මොන හරි item එකක් තියෙනවා නම් ඒ විදිහට ඔයාලට ඇවිල්ලා organically මේ දවස්වල ප්‍රොමෝට් කරන්න පුළුවන්. මේ දවස්වල ඩොලර්ස් ඇවිල්ලා ගොඩාක් වැඩි වෙලා තියෙන නිසා ඒ ඔප්ෂන් එක වඩා සුදුසුයි. So website එකක් තියෙන කට්ටියට ලොකු ads එකක් ගන්න පුළුවන් ඒ විදිහට. So ඔයගොල්ලෝ දැන් marketing කරන්න ඕන තැන කොතනද? sales කරන්න ඕන මොන තැනින්ද කියලා ඔයාලා දැනගත්තා. තව වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. Bye bye, take care of yourself.